ಗೌರವಣೀಯ ಮಹಾಸಂಗ್ರಹಿನವಸರು ಏಯ್ ಅಸುನ್ಗೆನತಿಟ್ಟು ಜನತಾಮುಕ್ತಿ ಪರಿಮುನಿ ನಾಯಕ ಗೌರವ ಪಾರ್ಲಿಮೆಂಟ್ ಮಂತ್ರಿ ಅನುಕುಮಂತಿ ತಾನಕ ಸಹೋದರಿಯ ಹೌದ ದಿಶಿಕ್ ಪಾರ್ಲಿಮೆಂಟ್ ಮಂತ್ರಿ ನಳಿಂದರ್ ಜಯಚಿ ಸಹೋದರಿಯ ಈ ಸಮಗಮ ವಿವಿಧ ಸಂವಿಧಾನ ನಿಯೋಜನೆ ಕರಮೀನ್ ಅಸುನ್ಗೆನಸಿಟ್ಟಿನ ಸಿರುಮ ಸಹೋದರಿಯ ಸಹೋದರಿಯ ರಷ್ಟ್ರ ಸಿಟಿನ ಸಹೋದರ ಸಹೋದರಿನಿ ಮಮ ಲಂಕಾ ಸಮಸಮಾಜ ಪಕ್ಷೆಯ ನಿಯೋಜನೆ ಕರಮೀನ್ ಎಕ್ತರ ಕಾಲಿಕ ಕಳುತರ ದುರಂಗುಡ ಪಾಸಭಾವಿ ಮಂತ್ರಿವರೇ ಕ್ಯಾಟಿಯಟಾತ್ ಸಭಾಪತಿರೇ ಕ್ಯಾಟಿಯಟಾತ್ ಕರೆದು ಕರಲ ತಿಸ್ಸ ವಿತಾರಣ ಸಹೋದರರ ಅನುಗಮನೆ ಕರಪು ಪ್ರಜಾತಂತ್ರ ವಿರೋಧಿ ಮೇನ್ಮ ವಾಮ ವಿರೋಧಿ ಪಿಲಿವೆತ ನಿಸಾ ಐನ್ ಇವತ್ತೆಚ್ಚ ಮಧ್ಯಮ ಕಾಸಭಿಗಾನ್ ವಿಶ್ರಮ ದಿನಾಗಿ ಕೆನೆ ಕ್ಯಾಟಿಯಟ ತಮಾಯಿ ಮಮ ಕಥಾಕರಣಿ ಒಟ್ಟಿಮೆ ವಸೇನ್ ಮಮ ದೇಶಪಾಂತ ಗುರುಡೆ ಕೊಗೆ ಮ ಇತಿಹಾಸ ಪಿಳಿಮಂದ ಗುರುಡೆ ಮಮ ಹಂಬೆಳತಿನ ವಿನಾಡಿ ದಾಯತುಳ ಅಮ್ಮ ಪತೆಮೆಮ್ಮ ಇಸ್ತುತಿಯ ಪಾಲಕರನ ಮಠ ಕಥಾಕರಣ ಅವಸ್ಥಾಕ್ಲ ಬಾದಿ ಪಿಳಿ ಬಂದವ ಕಳುತರ ದಿಶಿಗೆ ಕಿಯನ್ನೇ ಎಕ್ತರ ಕಾಲಿಕ ಹೊಂದ ವೇದಗಾತ್ ವಾಮಾಸಿಕ ಹಂಗೆ ಪೆರುನು ದಿಶಿಕ್ಯ ಕ್ಯಾಟಿಟಾಯಿ ಅಪಿ ಅಂದ್ರಾಗಿರ್ತೀನಿ ಏ ಅಪ ಸಮಗೇಟಿ ಮೂರು ಗರಣಾ ವಾಕ್ಮೆ ತಿಂತೀವಿ ನಮ್ಮ ಹಾರಿ ಸಂತೋಷ ಆಯ್ ಅಪ ಸಮಗೇಟಿ ಮೂರು ಗರಣಾ ವಾಕ್ಮೆ ವೇದಿಕೆ ಆಯ್ತು ಬಿ ನಾವು ಏಸ ಅಪಿ ಏ ಅಪಿ ಅಪಿತ್ತ ಗೇಟ್ಬಾಯ ದೇಶಪಾಲನೆ ಕಲಿ ಪೌಜ್ಞಲಿಗ ಅಪಿಟ ತನತು ಅಗ್ಗಂಡನವೈ ಪೌಜ್ಞಲಿಗ ಅಪೇ ಪೌಲೋಟ ಕೀರ್ತಿ ನಾಮ್ಯ ಗರು ನಂಬುಡಾಮ್ಯ ಅಗ್ಗಂಡನವೈ ಅಪಿ ಪೊಂಚಿ ಕಾಲಿಂದ ನಮ್ಮ ವಾಮವಾದಿ ದೇಶಪಾಲನೆ ಅಪಿ ದೇಶಪಾಲನೆ ಕುಣಿ ಪ್ಯಾಗೇನ ಪದಿಯೋನ ಪೀಡಿತ ಪಂಥೆ ಜನತಾ ವೇಳೆನ್ ಕಿಶ್ಯಾಮ್ ಸಮಾಜ ಮೇವರ ಕರಂಟೋಣ ಕಿನ ತತ್ತೆ ತುಲಾಯಿ ಅಪಿ ಕಟುತ್ತು ಕಿರಿ ಸಮಮ ತಮುನ್ನಾಸಲನ ಕೀನವ ಮೇಲಂಬೆನ ಅಪ್ರಿಲ್ ಮಾಸೆ ಪಾರ್ಲಿಮೆಂಟ್ ಮೆತರನೆ ಅಪವತ್ತಿನ ಕೊಟ್ಟ ಪಾರ್ಲಿಮೆಂಟ್ ಗ್ಯಾನ ಮೇರೆ ವ್ಯವಸ್ಥಾದಾಯಕ ಆಂಡ್ವೆ ಕಟುತ್ತು ವ್ಯವಸ್ಥಾದಾಯಕ ವಿಧಾಯಕ ಅಧಿಕಾರಿಗಳು ಕೂಡ ಸ್ತುನಾಯಿ ವ್ಯವಸ್ಥಾದಾಯಕ ಗ್ಯಾನ್ನಿ ರಾಟದ ಅವಶ್ಯ ನೀತಿ ಸಂಪಾದನೆ ಕರಿನ ಪ್ರಧಾನ ಆಯತನೆಯ ಏಕೈತ ವೆದಗತುಂಗೆಂಗ್ ಬುದ್ಧಿಮತುಂಗೆನ್ ಸಮಾಜಶೀಲಿ ಮನುಷ್ಯಂಗೆಂಗ್ ಸಮಾಜ ಸೇವೆ ಕಪವೆಚ್ಚಾಗಿ ಎಣ್ಣೆಗೆ ಸಂಬಂಧಿತ ಇಂಟೂನ ಜನತಾಕ್ಕೆ ಸಮಾಜ ಆರ್ಥಿಕ ದೇಶಪಾಲನ ಪ್ರಶ್ನ ಮೊನಾದಿಗಳ ಹರಿಯಟ ಕಥಾ ಕರಲ ಏ ಸಮಾಜ ಆರ್ಥಿಕ ದೇಶಪಾಲನ ಪ್ರಶ್ನೆ ಬಿಲಿ ಬಂದವ ವಿಷದ ಸೈನ ಬುದ್ಧಿಮಯ ಸಾಕಷ್ಟ ಸಭಾವತ್ ಬತ್ತೋಣ ಪಾರ್ಲಿಮೆಂಟು ಎನಕ ಈಗ ಜಾವಾರಾಮ್ ಕಾರಿಂಗೆಂಗ್ ಅಮಿಷ್ ಕಾಕಂಗೆನ್ ಹೇಮತ್ವ ಅಭಿನಂದ ಮೆತ್ತಿವರ ದಂಡ ಮಧ್ಯಸ್ಥಿಕೆ ಇದಿರಿ ಪತ್ತೆನ ಅನಿತ್ ಪಕ್ಷಲು ಅಪೇಕ್ಷಕ ಬಿಳಿ ಬಂದವ ಯಾಕೋಮೆಂಟ್ ಅಡು ಬಾಂಡ್ ಯಾಕೋಮೆಂಟ್ ಅಡು ಬಾಂಡ್ ತರಗಕರ ನಡು ಬಾಂಡ್ ತಮಗೆ ನಡುವಲ್ಲಿ ಬೇರೆನ್ನಟ ಏವಾ ತನಿಖರಮ ಹೊರಕಾಮ್ ಕೆರೀಮ ಕೊಂತ್ರಾ ಧೀಮ ಜಾವಾರಾಮ್ ಕೆರಿಯಮ್ಮ ಬಿಳಿ ಬಂದವ ಅಪ್ಪ ಕೀರ್ತಿ ಮಾತ್ ಇತಿಹಾಸ ಆಗ್ತೀನ ಮೊಳು ದಿಶಿಕೆ ದಂಡಾಯಿ ತಮಾಯಿ ಮೇ ಮೆತ್ತಿವಿನ ತನಗ ಬಹು ಅಪೇಕ್ಷಕ್ಯವು ಅನಿಕದರ ಅಭಿಧಾನ ಪ್ರಧಾನ ದೇಶಪಾಲನ ಬಲವೇಗದ ಕತ್ತೀನ ಎಕ್ಸ ಜಾತಿಕ ಪಕ್ಷ ನಾಯಕ್ಯೋ ಕಥಾಕದ ನಿಮಗದ ಲಘುಲ ಬಿಳಿ ಬಂದವ ಕೌದ ನಾಯಕ್ಯ ಇಲಂಗ ನಾಯಕ್ಯ ಬಿಳಿ ಬಂದವ ಪೌಜ್ಞಲಿಕವ ಮೇ ಕಂಪನಿಯ ಬಲೆಯಗನ್ನ ಅಧ್ಯಕ್ಷ ಮಂಡಳಿಯ ಬಲೆಯಗನ್ನ ಲಂಕಾಯ ದೇಶಪಾಲನೆ ಮೇವಿಮೆ ತಮಗೆ ಪರಪುರಟ ತಮಗೆ ಪೌಲ್ವರಟ ಬಲೆಗನ್ನ ದೇಶಪಾಲನೆ ತಮಾಯಿ ಎಗುಳು ಕಥಾಕರಣಿ ಎಗುಳು ಸಾಕಚ್ಚ ದೀಲ ಕಥಾಕರಣಿ ಜನತಾಗೆ ಪಸ್ ಪಿಲಿ ಬಂದವನವೈ ಮೇ ಬಲೆಯ ಪತ್ತೆ ಆಣ್ವ ಅಹಿಂಸಕ ಮನಸ್ಸು ಹೆಮದಾಮ ರಸವಲ್ಲ ಪುಜ್ಜಲಿಕ ರುಪ್ಯಾದ ಗೆದ್ದ ದೇಶಿಯ ಕರಗಿನ ಅದ ಕದೇಡ ಗೀಲ ಹಾರ್ಟಿಗ ಗಾನ ಬರಿವಿನ ಬಟ್ಟೆ ಏ ದುಃಖದ ಮನಸ್ಸಂಗೆ ದುಃಖದ ಪಸ್ಸ ಬಿಳಿ ಬಂದವನವೈ ಜನತಾ ಮಧ್ಯ ಕೊರನಾಗಣ್ಣಿ ಮೇ ಆಣ್ವ ಉತ್ಸಾಹರಣ ದಂ ಕಥಾಕಲ ಅದ ಅಮೆರಿಕನ್ ಜ್ಯೂಸಂ ಬಿಳಿ ಬಂದವ ಕಥಾಕಲ ಸೋಪಾ ಜ್ಯೂಸಂ ಬಿಳಿ ಬಂದವ ಬಲೇಡ ಪತ್ರ ಅಮ್ಮತ್ರ ಜ್ಯೂಸಂ ಬಿಳಿ ಬಂದವ ಬಲೇಡ ಪತ್ತಲ ಪಲವೇನಿ ಮಾಸದಿ ಇದರ ಪುಚ್ಚಲ ಹೋಗಿವಾಯ ದಮ್ಮ ಕಥಗಳನ್ನಿ ಅಪಿ ದಣ್ಣವ ಮೇವ ಕೇನು ದೇಶಪಾಲನೆ ಎಗಿನಗತ್ತ ಮನುಷ್ಯ ಅಡಿಯಟ ರಾಜ್ಯ ಅತ್ತರ ಅಂತರ್ಜಾತಿಕ ಸಂವಿಧಾನ ಹತ್ತರ ಅತಿ ವೆಚ್ಚ ಗಿವಿಸುಮ ಕಿಸಿಮ ಅನ್ನುಗಡೆಗೆ ಭಾಷೆಗೆ ವಿಷಯದ ವಿಷಯಗಳದಾನ್ ಏವ ಜನತಾ ರವಟ್ಟನ್ನು ಗೇಪು ಅಂದನ್ನು ಗೇಪು ಕತ್ತಂದ್ರೆ ಭಾಗ್ಯ ಕಾಲೆ ಅದೇ ಅಪಿ ನಲುವಾಗಿ ಕಥಾಕರ ಹಣಪಟ ಬಿಳಿ ಬಂದವ ಜನತಾ ಬಸ್ ಅಮತಕರನ್ನ ಎಲೋಟಿ ಗಣ ಗ್ಯಾಮ ಬಸ್ನ್ಯಾಕ್ ಪೊಲೆ ಗ್ಯಾಮ ಬಸ್ನ್ಯಾಕ್ ಹಾರ್ಟಿ ಗಣ ಗ್ಯಾಮ ಬಸ್ನ್ಯಾಕ್ ದರ್ವಾಂಗಿ ಅನ್ನೆ ಬಂದು ಗಂಡ ಜಾಮ್ ಪಸ್ನ್ಯಾಕ್ ಮೇ ಪಸ್ಸವಳೆ ಮೆಣಸು ಬಿಳಿತ ಮೆಣಸಿಗೆ ಮಾನಸಿಕ ದತ್ತೆ ವಿನಸ್ಕರ ಅನ್ನಿಟ್ಟು ಏಕೈಕ ಹಣ್ಣು ಪಟ್ಟ ಕತ್ತಂದರಾಯಿ ಕೊರೋನಾ ಕತ್ತಂದರಾಯಿ ಕಥಾಕರಲ್ಲ ಡ್ಯಾಂಕಿ ಏನವ
ලක්ෂකට රස්සාව දෙන්න කියලා ඔලෙවල නැති. අපි සතුටුයි කවුරු හරි මොකද රැකියාව විරිතයරි ගම් දෙන්නට උන් රැකියාවල්. උපාධිධාරීන්ට රස්සාව දෙනවා කිව්වා. ජනවාරි මාසෙ දෙනවා කිව්වා. පෙබරවාරි මාසෙ දෙනවා කිව්වා. සහෝදරය සහෝදරිය මේ හදන්නේ මොකද? මැතිවරණය කෝල් කළාම මේ මාර්තු මාසේ දෙවෙනිද ඉතල මේක විසුරු ඇරියට පස්සේ ඡන්දය කෝල් කළාට පස්සේ මොකද වෙන්නේ? දෙන්න බෑ. මැතිවරණ කොමිසම කියනවා මේවා නීති විරෝධී. පත්වෙන් දෙන්නට බෑ. උසසීන් දෙන්නට බෑ. රැකියාව දෙන්නට බෑ. මේවා නවත්තන්න කියලා චාන්ස් එක ගන්න තමයි ජනතාව හරවට්ටන්නට එන්නේ. මේවා මේගොල්ලෝ දේශමාන උප්පර වැටි. මේවා දේශමාන උප්පර වැටි. කවදද ජනාධිපතිවරයෙක් සිල්ලන කඩවල ගිහලා හාල් මිලෙව්වේ? මට මතකයි අඩු කුමාර දේශානායක සහෝදරයෙක් ආව හයදෙනෙකුට කෝල් එකක් දෙන්නකෝ යන්න ඕනේ නැහැ කියලා. ඇත්ත කතන්දරය ජනාධිපතිවරු යන්නවද? ඒකනේ තියෙන වෙලඳ අමාත්‍යංශය. එකෙනින් අමාත්‍ය දෙලකමරු නිලධාරින් යොදලේ රාජික මේ බොරු බාල ජනප්‍රියතාවෙරිණි ජනාධිපතිවරුන කඩවල හාල් මිලහන් ජනාධිපතිවරුන බාඩි මිලවන්න ඒගොල්ලෝ මේ ජනතාව රවට්ටන්න හන්දන්න අනේ හරි ෂෝක් බඩුව අනේ මේ මල්ලීට වැඩ කරන්න අයිය දෙන්නේ නැහනේ බොරුවනේ මේ දාන්නේ ඒගොල්ලමයි මතු කරන්නේ ඒගොල්ලමයි මතු කරන්නේ අන්තිමට කියනවා මොකද්ද මෙහෙම තමයි ජර්මනියේ ඉතාලියේ පැසිස්වාදයේ මතු වුණේ හමුදා පාලනේ මතුවනේ මේ ආකාරයටයි හිට්ලර්ලා ජනතාවට කිව්වේ මොකද මට බලය දෙන්න මුස්ලිම්ලා කිව්වේ මොකද මට බලය දෙන්න මම හදනවා රට කියලා ජනතාව තුළ මතයක් මතු කළා මොකද හමුදා පාලනයක් ඕනා දැඩි පාලනයක් ඕනා ඒ පාලකයට ඉතින් රට හදන්න පුළුවන් වෙන කෙනෙකුට රට හදන්න බෑ දැඩි පාලනයක් අවශ්‍යයි කියන මතය සාමාන්‍ය මිනිසුන්ගේ හිත වලට දානවා මේක තමයි ඒකාධිපතිවාදය මේක තමයි මිලිටරි කරණය ඉතින් ඒ ආකල්ප ජනතාව තුළ ඇති කරන්නේ තමන්ගේ බලය රැක ගැනීම සඳහා. ඉතින් සහෝදරයේ සහෝදරිය මම තමුන්නාසලා කියනවා මේ පාර්ලිමේන්තුවේ මැතිවරණේ දැන් බලන්න ජනතාව විදිහටමනේ මන්ත්‍රීවරු හය දෙනා. මෙයයි නැත්තම් විපක්ෂයක් නැහනේ. උන්ගේ හොරකම් ටිකයි මුන්ගේ හොරකම් ටිකයි රටට වෙනවලදී පැහැදිලිව කතා කරන්නේ ජනතාව විදිහටමනේ මන්ත්‍රීවරු. මේ පාර්ලිමේන්තුවේ මේ වගේ ඔළු ගෙඩි 15ක් 20ක් යවුවත් සැබෑ යථාර්ථවාදී දේශපාලනයක් මේ රටේ ගොඩනගන්න පුළුවන්. සහෝදරය සහෝදරිය බස් එකේ නැග්ගාම අල්ලපු සීට් එකේ කෙනෙක් එක්ක කතා කරන්නේ මේ ප්‍රශ්න. තමන් කඩේට ගියාම තමන් මලගෙදර මගුල් ගෙදර ගියාම විවේකී කතා කරනකොට මේ ප්‍රශ්න කතා කරන්න ජනතාව තුළ මතයක් ඇති කරන්න. ඒ මතය තුළ ජනතාවගේ බුද්ධිය නිර්මාණය කරලා ඔය යන සමහර අය දන්නේ නැහැ පාර්ලිමේන්තුව කියන්නේ මොකද්ද කියලා. පාර්ලිමේන්තුවේ සෞඛ්‍ය පනතක් කියන්නේ සෞඛ්‍ය පස්ස විසඳන ඉදිරිපත් කරන නීතියක්. ඒ නීතිය සම්මත කරනකොට ජනතාවගේ සැබෑ ප්‍රශ්න හඳුනාගෙන තියෙනවා. ජනතාව අතර අඳුරගෙන තියෙනවා ඔය පක්ෂවල අභ්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදයක් නැහැ. අභ්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදය කියන්නේ මොකද්ද? පොහොට්ටුවේ කට්ටිය මහින්ද රාජපක්ෂ බහුලවට භ්‍රමණය වෙනවා කරකැවෙනවා. මොකද නාම යෝජනා ඉල්ල ගන්න මන්ත්‍රීවරුන්ට පස්සේ මොකද කරන්නේ? කියන දේ ඒ කියනවා. මොකද අමාත්‍යකමක් ගන්න නියෝජ්‍ය අමාත්‍යකමක් ගන්න තමන්ගේ පවුලට පවුලේ සාමාජිකයන්ට තානාපතිකම් ගන්න ඒගොල්ලන්ට කොන්දක් පන්නේ නැහැ. ඒගොල්ලන්ට ආත්ම ධෛර්යයක් නැහැ. ඒගොල්ල අමාත්‍යසේ මොකද කරන්නේ? අර වටේ කරකැවෙනවා තනතුරු නම් වුණාම වරප්‍රසාද ගන්න ජනතාවගේ අයිතිවාසිකම් වෙනුවෙන් එක්කෙනෙක්වත් කතා කරන්නේ නැහැ. අපි මේ දේශපාලනේ අද්ද කරලා තිනවා. මමත් ඒ ගොඩේ හිටපු කෙනෙක්. ඒගොල්ලන්ගේ ඇසිරීමට ආව හොඳට දන්න කෙනෙක් ඇදෙටයි මම මේ කාරණා කතා කරන්නේ. සපිය සහෝදරය සහෝදරිය මේ රට ආදරය කරනවා නම් තමුණන්ගේ දරුවන්ගේ දූ දරුවන්ගේ අනාගත ගැන හිතනවා නම් මේ රට අපි පවත්වාගෙන යන්න ඕන නම් හොඳ රටක් කරන්න ඕන නම් බුද්ධිමත් දේශපාලනක් කියන්නේ අවංකව ජනතාව වැඩියෙන් වැඩ කරන ජනතා සේවකයන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරු කියන්නේ ජනතා සේවකයෝ. ඉතින් තමන් වෙනුවෙන් හඳ නගෙන තමන්ගේ පස්ස පාර්ලිමේන්තු තුල කතා කරන මිනිසු කොටසක් කොන්ද කැලින් දින මිනිසු පිරිසක් යවන්නේ කියලා ඉල්ලීම කරමින් ජාතික ජනතා බලවේගයට ජය වේවා තමුන්නාසර ජය වේවා කියලා ප්‍රාර්ථනා කරමින් තමුන්නාසර සුභ සංජාත ප්‍රාර්ථනා කරමින් මගේ කතාව සමටි සිටි.